කිසි කෙනෙක් පෙලන්න එපා. කිසි කෙනෙක් අපහසුතාවයට පත් කරන්න එපා. පින්වතුනි, සබ්බේ තසන්ති දණ්ඩස්ස සබ්බේ භායන්ති මච්චුනෝ. බුදුවරු උගන්වන්නේ අත්තානං උපමං කତ୍වා, අපි අකමැති යම්සේද අපිට ගහනවට, බනිනවට, පෙලනවට, අපෙන් වෛර පිරිමහනවට එලෙසම අනෙකා අකමැති. සංසාරගත වෛරයන් දැන් නවත්තන්න. අපි මැරෙන මිනිස්සු. මේකේ එදිරිවාදිකම් පිරිමහන්න දෙයක් නෑ. මේකේ වෛර පිරිමහලා ගන්න දෙයක් නෑ. අපි ජරාවට පත් වෙන මිනිස්සු. අපි ව්‍යාධියට පත් වෙන මිනිස්සු. කොයි වෙලේ කොයි මොහොතේ මේක සිද්ධ වෙයිද දන්නේ නෑ. අචින්තිතම්පි භවති චින්තිතම්පි විනස්සති. කවදාවත් මේ ලෝකේ හිතන දේ වෙන්නේ නෑ. වෙන දේ හිතා ගන්න බෑ. එලෙස ජීවත් වෙන අපි අලස නොවී පින් පුරමු මතු මත්තේ නිවන් දකින්න..